සිදුහත් බෝසතාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වූ බුද්ධගයා පුදබිම. බුද්ධගයාව පිහිටා තිබෙන්නේ ඉන්දියාවේ බිහාර් ප්‍රාන්තයේ ගයා දිස්ත්‍රික්කයේය. අතීතයේදී එය හැඳින්වූයේ බෝධි මණ්ඩල හා බෝධි මන්ද යන නම්වලිනි. එහි ප්‍රධාන භික්ෂු ආරාමය හඳුන්වන ලද්දේ බෝධි මණ්ඩ විහාරය ලෙසය. අද එය මහා බෝධි මහා විහාරය ලෙස හඳුන්වයි. 2002 වසරේදී එය යුනෙස්කෝ ලෝක උරුම භූමියක් ලෙස නම් කෙරුණි. නැගෙනහිර දිග ගේට්ටුවෙන් විහාර අංගණයට පිවිසෙන වන්දනාකරුවාට තමන් ඉදිරියෙහි ඉහළට නැගී සිටින විහාර කොටද පහතින් ඈතට විහිදී යන සුපිරිසිදු වූ විහාර භූමියද දිස්වේ. පියගැට පෙළ බැස විහාරය දෙසට ගමන් කරන විට එහි වම්පස විශාල ලෝකඩ ගාන්ඨාරයක් දැකගත හැක. එය 1877 දී බුරුමයේ මින්ඩන් මින් රජු විසින් දූත පිරිසක් අත මෙහි එවා තිබේ. එය පසුකර මද දුරක් ඉදිරියට යන විට පූජා භූමියට ඇතුළු වන දොරටුව සලකුණු කෙරෙන අලංකාර කැටයමෙන් යුතු තොරණක් හමුවේ. ඊට මදක් ඔබ්බෙන් වම්පසින් ඇති කුඩා විහාරය සියුම්ව තනන ලද කුළුණු සහිත පෝටිකෝවකින් සමන්විතය. පෝටිකෝව යට විශාල වටකුරු ගල් පුවරුවක් මත ඈත යුගයේදී බුදුන් වහන්සේ සීවීමට සංකේතයක් ලෙස යොදාගත් සිරිපතුල් නෙලා ඇත. දැන් අප සිටින්නේ අතිපූජනීය අතිශ්‍රේෂ්ඨතම මෙන්ම බෞද්ධ ලෝකයේ ඇති ඉතාම අලංකාර විහාරයන්ගෙන් එකක් වූ මහා බෝධි විහාරය අභියසයි. චතුරස්‍රාකාර මෙම වෙහෙර ක්‍රමයෙන් ඉහළට කුඩා වෙමින් ගොස් ශිඛරයකින් කෙළවර වෙයි. එහි සතර කෙළවරේ එබඳුම කුඩා ශිඛර 4ක් වෙයි. මෙම විහාරයේ ඇතුළත ප්‍රධාන ප්‍රතිමා ආසනය වෙයි. බුදුන් වහන්සේ උතුම් වූ බුද්ධත්වයට පත් වූ ස්ථානයේ මෙම ප්‍රතිමා ආසනය පිහිටා ඇත. මෙය සියලු බුදුවරුන්ට අදාළ ජය අසුන ලෙසද පෘථිවියේ නාභිය ලෙසද සැලකේ. ක්‍රිස්තු පූර්ව 588 වෙනි වසරේ වෙසක් පුර 15ක පොහෝ දින මෙම වජ්‍රාසනයේ වැඩ සිටි බෝසතාණන් වහන්සේ මාර පරාජය කොට උතුම් වූ සම්මා සම්බුද්ධත්වයට පත් වූසේක. උන්වහන්සේට චක්ඛුං උදපාදි, ඥානං උදපාදි, පඤ්ඤා උදපාදි, විජ්ජා උදපාදි, ආලෝකෝ උදපාදි යනාදී වශයෙන් සර්වඥතා ඥානය පහළ විය. මෙම උතුම් වූ පුදබිම සියලු බුදුවරයන් වහන්සේලා විසින් අත් නොහරින හෙවත් අවිජහිත භූමි සතරෙන් එකකි. සියලු බුදුවරයන් වහන්සේලා උතුම් වූ සම්මා සම්බුද්ධත්වයට පත්වන්නේ මෙහිදී යැයි පැවසේ. අතීතයේදී මෙම වජ්‍රාසනය මත තැන්පත් කර තිබූ ඉතාමත් සිත් ගන්නා සුළු වූ බුද්ධ ප්‍රතිමාව බොහෝ කාලකට පෙර විනාශ කර දමා තිබේ. දැන් මෙහි තිබෙන්නේ ඇලෙක්සැන්ඩර් කනින්හම් තුමා විසින් මහන්තාගේ ගෙමිදුලෙහි තිබී මෙහි තැන්පත් කර ඇති බුද්ධ ප්‍රතිමාවයි. එය දසවන සියවසේ අගභාගයට අයත් වන අතර මීටර් 2කට වඩා උසය. බුදුන් වහන්සේ භූමි ස්පර්ශ මුද්‍රාවෙන් සිටින විලාසය එයින් පිළිඹුවේ. බුදුරජාණන් වහන්සේ මහා පරිනිබ්බාන සූත්‍රයේ සැදැහැවතකු විසින් දැක පහන් සංවේගයේ උපදවා ගත යුතු තැන් 4ක් පිළිබඳව දේශනා කළසේක. සිදුහත් බෝසතාණන් වහන්සේ උතුම් වූ සම්මා සම්බුද්ධත්වයට පත් වූ මේ බුද්ධගයා පුණ්‍ය භූමිය ඉන් එකකි. ශ්‍රී මහා බෝධීන් වහන්සේ පිහිටා තිබෙන්නේ මහා බෝධි විහාරය පිටුපසය. වර්තමාන බෝධි වෘක්ෂය රෝපණය කරන ලද්දේ 19 වන සියවසේදී. එය මුල් ශ්‍රී මහා බෝධීන් වහන්සේගෙන් පැවතෙන එහි 5 වන පරම්පරාවට අයත් ලෙස සැලකේ.
ඊට පෙර එහි පැවති බෝධීන් වහන්සේලා කිහිපයක්ම මැරී ගොස් හෝ විනාශ කර දමා ඇත්තේය. නමුත් නැවත ප්‍රාතිහාර්යාත්මක අන්දමින් බෝධීන් වහන්සේ පැන නැංගේය. අශෝක රජතුමාගේ දියණිය වූ සංඝමිත්තා රහත් තෙරණින් වහන්සේ ශ්‍රී ලංකාවට මෙම බෝධීන් වහන්සේගේ ශාඛාවක් ගෙන ඒමේ සිද්ධිය ඓතිහාසික සාක්ෂි සහිතය. අඛණ්ඩ ලිඛිත ඉතිහාසයක් සහිත ලෝකයේ ඇති පැරණිතම වෘක්ෂය එය වේ. බුද්ධගයා පුදබිමෙහි මෙතෙක් දැකිය හැකි පැරණිතම පූජනීය වස්තුව නම් බෝධීන් වහන්සේ මූලයෙහි තැන්පත් කොට ඇති බාහිර වජ්‍රාසනයයි. මෙය ඇතැම් විට විහාරයේ ඇතුළෙහි ඇති පැරණි වජ්‍රාසනය මත තබා තිබූ පුවරුවක් විය හැකිය. අප භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ උතුම් වූ සම්මා සම්බුද්ධත්වයට පත්වීමෙන් පසුව සති 7ක් ජයශ්‍රී මා බෝධිය සෙවණෙහි හා ඒ ආසන්නෙහි සමවත් සුවයෙන් කාලය ගත කළසේක. පළමු සතිය උන්වහන්සේ විමුක්ති සුව විඳිමින් ජයශ්‍රී මහා බෝධි මූලයෙහි වැඩ සිටියහ. බුදුන් වහන්සේ තවමත් බෝධි මූලයෙහි වැඩ සිටින්නේ බුද්ධත්වයට පත් වී නොමැති නිසා යැයි සැක කළ දෙවියන්ගේ සැකය දුරු කිරීමට උන්වහන්සේ එහිදී යමා මහ පෙළ පෑසේක. බුදුරජාණන් වහන්සේ දෙවන සතියේ තමන් වහන්සේට බුද්ධත්වයට පත්වීමට උපකාරී වූ බෝධීන් වහන්සේ දෙස ඇසිපිය නොහෙලා බලා සිටිමින් අනිමිස ලෝචන පූජාවෙන් කළ ගුණ සැලකීහ. මහබෝධි විහාරයේ ප්‍රධාන දොරටුව දෙසට යන විට දකුණු අත පැත්තේ බැම්ම උඩ මහබෝධි විහාරයේ මුදුනේ කොත වැනි තනි කොතක් සහිතව පිහිටි වෙහෙර අනිමිස චෛත්‍යයි. බුදුන් වහන්සේ අනිමිස ලෝචන පූජාවෙන් වැඩ සිටි ස්ථානය එයයි. උන්වහන්සේ තුන්වන සතිය බෝමැඩටත් අනිමිස ලෝචනය කළ ස්ථානයටත් අතර රුවන් සක්මනක් තනා ධර්මය මෙනෙහි කරමින් සක්මන් කළහ. එය සිහිවීම සඳහා මෙහි රතන චංකමන චෛත්‍ය ඉදිකර ඇත. බුදුන් වහන්සේ සක්මන් කරද්දී පියුම් 18ක් පැන නැගුණු බවට බෞද්ධ සාහිත්‍යයේ සඳහන් වේ. එය පිළිබිඹු කිරීමට වේදිකාවේ නිර්මාණය කළ නෙළුම් මල් වලින් කිහිපයක් අදටත් දැකගත හැකිය. තථාගතයන් වහන්සේ තමන් අවබෝධ කළ ධර්මය නුවණින් මෙනෙහි කරමින් සිව්වන සතිය රුවන්ගෙහි ගත කළහ. විශේෂයෙන්ම අභිධර්මය මෙනෙහි කළසේක. එහිදී බුදුන් වහන්සේගේ සිරුරෙන් සවනක් ගන බුදුරැස් විහිදින්. බෞද්ධ කොඩියට පාදක වූයේද ඒ ෂඩ්වර්ණ රශ්මී මාලාවයි. බෝධිය ආසන්නයෙහි සති 4ක් ගත කළ බුදුන් වහන්සේ නිරංජලා ගඟෙන් එතරව පස්වන සතියේ අජපල් නුගරුකමල සමාපatti සුවයෙන් වැඩ විසූහ. මහබෝධි විහාරයේ අසල පස්වන සතිය සිහිවීම සඳහා පුවරුවක් තබා ඇත. නමුත් අජපල් නුගරුක පිහිටා තිබුණේ නිරංජනා ගඟෙන් එතරයි. බුදුන් වහන්සේ බුද්ධත්වයට පත්වීමට පෙර සුජාතා සිටු දේවිය කිරිපිඩි පූජාව සිදු කළේද එතනදීය. සයවන සතියේදී බුදුරජාණන් වහන්සේ මෙදෙල්ල ගස් සෙවණේ සමවත් සුවයෙන් කල්ගත කළසේක. එහිදී සිදු වූ මහා වර්ෂාපතනයෙන් බුදුන් වහන්සේ ආරක්ෂා කිරීමට මුචලින්ද නාගරාජයා තම දරණයෙන් උන්වහන්සේගේ සිරුර වෙලාගෙන නයිපෙනේ උන්වහන්සේගේ සිරසට ඉහළින් තබාගෙන සිටියහ.
බුද්ධගයා විහාර සංකීර්ණයේ ඒ සංකේතවත් කිරීමට පොකුණක් තනා ඇතත් නියම මුචලින්ද විල පීඨා තිබෙන්නේ නේරංජනා ගඟින් එතෙරය. සත්වන සතියේදී බුදුන් වහන්සේ රාජායතන කිරිපළු රුකුමුල සමාධි සුවයෙන් ගත කළසේක. එය සිහිවීමටද විහාරයේ ආසන්නයේ සීවටනයක් තනා ඇත. නමුත් පුරාණ රාජායතන කිරිපළු රුක පිහිටා තිබී ඇත්තේ මෙහි සිට තරමක් දුරින් මුචලින්ද විලට ආසන්නවය. තපස්සු බල්ලික වෙළඳ දෙබෑයන් බුදුන් වහන්සේට විලඳ හා මීපැණි පිදුවේද බුදුන් වහන්සේ බුදුවීමෙන් පසුව ප්‍රථම දානය වැළඳුවේද මෙහි වැඩ සිටියදී. විනය පිටකයේ මහා වග්ගපාලියේ සඳහන් වන්නේ බුදුහිමි වැඩ සිටි සති 5ක් පිළිබඳ පමණි. එනම් ශ්‍රී මහා බෝධි මූලයේ, අජපල් නුගරුක් මූලයේ, මිදෙල්ල රුක මූලයේ, රාජායතන කිරිපල් රුක් මූලයේ හා නැවත අජපල් නුගරුක මූලයේ. අභිධර්ම අටුවාවේ හා ජාතක අටුවාවන්හි සතිය පිළිබඳව සටහන් වේ. 8 වන සතියේදී බුදුන් වහන්සේ නැවතත් අජපල් නුගරුක මුල වැඩ සිටින විට සහම්පති බ්‍රහ්මයා පැමිණ බුදුරජාණන් වහන්සේට ධර්ම දේශනා කිරීමට ආරාධනා කරන ලදී. එම ආරාධනාව පිළිගත් බුදුරජාණන් වහන්සේ ධර්මය දේශනා කරන්නේ කාටදැයි විමසා බලා බුදුන් වහන්සේට බුද්ධත්වයට පෙර උපකාර කළ පස්වග තවුසන්ට දහම් දෙසිය යුතුයයි තීරණය කර ඔවුන් සිටි බරණැස ඉසිපතන මිගදාය වෙත වැඩම කළසේක. මහාබෝධි මහා විහාරයේ ගල් වැටකින් වට වී ඇත. ගල් වැටෙන් පිටත සිය ගණනක් කුඩා ස්තූප විහාරයේ අවට උද්‍යානය තුල හා ඒ අවට දක්නට ලැබේ. මේ ස්තූපවල රහතුන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලා තැන්පත් කර ඇතැයි සැලකේ. මහන්තා නැමැති හින්දු පූජකවරයෙකුගේ අයිතියට පත්ව තිබූ බුද්ධගයාව නැවතත් අපට වන්දනාමාන කරගන්නට ලැබෙන්නේ අනගාരിക ධර්මපාලතුමන්ගේ කැපවීම නිසාය. බුද්ධගයා විහාරයේ බිත්තියේ රාමු තුළ බුද්ධ රූප හා බෝධිසත්ව රූප විශාල සංඛ්‍යාවක් දැකගත හැකිය. පූජා භූමියේ ගිනිකොන කෙළවරේ අශෝක කුළුණක කොටසක් තිබේ. බාරුත් ස්තූපයේ හා කුමාරෝන් පුවරුවේ දැක්වෙන සටහනකින් පෙනී යන්නේ ඇත් රූපයක් සහිත හිසකින් යුත් අශෝක කුළුණක් බුද්ධගයා විහාරයේ නැගෙනහිර දොරටුවට දකුණු පසින් මුලදී සිටුවා තිබුණ බවයි. බුද්ධ චරිතයේ අවස්ථා නිරූපණය කෙරෙන ගල් කැටයම් රාශියක් උතුරු දෙසින් තාප්පයේ දක්නට ලැබේ. මේ රාත්‍රී කාලයේදී ගත් ඡායාරූප කිහිපයකි. මහා බෝධි විහාරය උදෑසන 5 සිට රාත්‍රී 9 දක්වා වන්දනා කරගත හැකිය. ජංගම දුරකථන හා වෙනත් ඉලෙක්ට්‍රොනික උපකරණ ගෙන යාමට අවසර නැත. ඉන්දියන් රුපියල් 100ක් ගෙවා කැමරාවක් පමණක් එහි රැගෙන යා හැකිය.